කාලේ යාළුවනේ. ඉතින් වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණා කාලෙකින්. මෙන්න මේ ගේ හොයන වීඩියෝ එක මං දාන්න හිතුවේ. දාගන්න මේ දාන්න බැරි වුණා. හරිද? ඒත් අද නෑ, අද දානවා. අද මේ ගේ හදනවා. මම මේ සිමෙන්ති අපි හැදපු අර කඩේ මේකත් අපි හදපු කඩයක් තමයි. ඉතින් මේ දිගට දිගට හදලා දෙනවා. ඉතින් පොඩි ගෙයක් හදන්න තමා වෙන්නේ. කොහොමත් එපිසෝඩ් 10ක් වගේ වැටේ උපරිම. ඊට පස්සේ වැටෙන්නේ නෑ එපිසෝඩ්. දැන් අපි යන්කෝ ගෙදරට. අපේ ගෙදරට ගිහිල්ලා හරි කතා කරමු. අපි යමු කොහොම ගෙදර මොකද්ද කොහොමත් මේ වීඩියෝ එකෙන් ගේ හදන්න ඕන. හරිද? හරි. මේ වීඩියෝ එකෙන් ගේ හදන්නේ. හදනවා මේ ගේ ටික අර කපුරු ගහලා තේමන් ඒක හදාගෙන යනවා. තව ගෙයක් හදන්න ඕනේ බොස්. ඉතින් ඔයාලා මේ වීඩියෝ බලන්න හොඳට ගෙවල් හදන්න මාත් ගෙවල් හදලා සුපිරි වෙනවා. ඉතින් මේ හදන ස්ටෙප් ටික මම දෙන්නම් ඔයාලන්ට. ඒක මාර ලස්සන ගියා. අන්තිමට බලන්න අන්තිම කොහොමත් අන්තිම එපිසෝඩ් වලදී පට්ටම ලස්සන ගෙයක් වෙනවා මේක. මාරම ලස්සන මාරම ක්වොලිටි ක්වොලිටියට යන මේ ගේම් එකක් වෙනවා. කමෙන්ට් දාලා කමෙන්ට් දාන්න එපා ඒ ෆ්‍රී ෆයර් ගහන්නේ නැත්තේ කියලා. පොඩි ප්‍රශ්නයක් වෙලා තමයි ෆ්‍රී ෆයර් ගහන එක නැවැත්තුවේ. මේ ළඟදීම කොහොමත් වීඩියෝ ෆ්‍රී ෆයර් වීඩියෝ වල ෂෝට් දානවා. ඉතින් ඒවා බලන්න සෙට් වෙන්න පුළුවන්. පොඩි වැඩ ටිකක් වුණා. ඇකවුන්ට් එකට පොඩි සීන් ටිකක් වුණා, ගේම් ගහන සීන් එකක්. ගේම් ගහන්න ගිහින් වුණ සීන් එකක්. ඉතින් මේ මට හිතුණා පාත් ඒකට කියන්න බලන්න උපරිම try එක දෙන්න. මේ ගේම් ගහන්න ගිහිල්ලා තමයි ඒ වැඩේ වුණේ. මේ ඒ කියන්නේ උපරිම යමු. ඒක හරි. උපරිමටම දෙන්න හදන්නේ. වීඩියෝ වල ක්වොලිටි එක දෙන්න උපරිම පුළුවන්. ඉතින් එහෙම හොඳට ගේ හදාගන්න ඕන ඔයාලා ලස්සනට ගේ හදාගන්න. ඔයගොල්ලෝ බලන හැටි මේක කඩන් මෙහෙම නෑ. දැන් මෙතන මේ ලේන් එක වතුර කප් ඒ කියන්නේ කප් බලවල් කපලා ඒවම හදලා තියෙන්නේ. ඉතින් ඒ සුපර් මේක ඔන්ලයින් ගන්න බෑ. පුළුවන් නම් මං එහා පැත්තේ ගේම් එක හොයලා බලලා ගේන්න ලස්සන එකක් තිබ්බ බොස්. ලස්සන මේකක් තිබ්බා. ඒකට මේ පොඩි බඩුවක් එක අප්ඩේට් එකක් ආවා. ඒකට ඒ අප්ඩේට් එක ඇවිල්ලා ඒ හදපු ගෙවල් ටික ගියා. හරිද? ඒ හදපු ගෙවල් හොඳ ආයෙත් මං ඒ ගෙවල් හදන්නේ නෑ. මොකද ලොකු නිකන් පර්ල් එකක් වගේ උඩ ඉඳන් පල්ලෙහාට වැටෙන සිස්ටම් ඒවා ඔක්කොම ටික හැදුවා. හදලා ලස්සනට මේ ඔය මේක මං දාලා තියෙන මොඩ් එක හරි. මොඩ් එක ඔයාලට මොඩ් එක ඕන නම් මැසේජ් එකක් දාන්න මේක ගහනවා වගේ. තව මේගොල්ලන්ගේ ගේම් ටික දෙනවා මං ගාව තියෙනවා. ඒවා නම් ප්ලේ කරන්න. මේ කොහොමත් ඔයාලට ප්ලේ කරනවා කියලා. කොහොමත් විනාඩි 5ක් වගේ තමයි උපරිම වීඩියෝ එක බැරි. ඒ හෙට පාන්දර හරි. ඒ කියන්නේ දැන් මම අද රෑට වීඩියෝ එක අප්ලෝඩ් කරා ඔයගොල්ලන්ට හෙට තමයි යන්නේ. හරි. ඒ කියන්නේ මම සඳුදා වීඩියෝ එක කරලා නම් අඟහරුවාදා. හරි. දැන් විනාඩි 6ක් 5ක් 4ක් වගේ තමයි යන්නේ. හරිද? 5යි විනාඩි 5ක් වගේ තමයි උපරිම යන්නේ. හරිද? එහෙනම් එපිසෝඩ් 2 එකෙන් හම්බෙමු. Bye bye guys..